Have a nice day. මේ lesson එක මේ can be ගැන කරන්නේ. can එක වෙනම ගත්තොත් අර model auxiliary verb එකක් විදියට. එන ආදර්ශ උපකාරක ක්‍රියාපදයක් විදියට තමයි භාවිතා කරන්නේ. model verb එකක් විදියට. can එකේ සරල තේරුම තමයි පුළුවන් කියන එක. ඒ කියන්නේ අපිට හැකියාවක් විස්තර කරනවා. ability එකක් විස්තර කරනවා. එතකොට be කියලා කියන්නේ වෙනම පදයක්, වෙනම term එකක්. ඒකේ තේරුම තමයි ඉන්න. එහෙම නැත්නම් වෙන්න කියන එක. ඉන්න නැත්නම් වෙන්න කියන එක. ඒතකොට හැදෙන්නේ මෙන්න මෙහෙමයි. can එක වෙනම ගත්තාම පුළුවන් කියන එක නෝ අපේ හැකියාව. අපේ ability එක express කරන්න පුළුවන්. be එක එතකොට වෙන්න ඉන්න කියන තේරුම් දෙකක් එනවා. මෙන්න හැදෙන්නේ මෙහෙම. can පුළුවන් be ඉන්න වෙන්න. ඉන්න වෙන්න කියන දෙකක් එනවා මේකේ තේරුම. can තනියම අපි භාවිතා කරනවා. එතකොට එන්නේ මෙහෙම. I can කියලා කියන්නේ මට පුළුවන්. එතන මට පුළුවන් මොකද්ද? ඒක තමයි අපේ ability එක අපිට පුළුවන් කරන්න පුළුවන්. ඒක තමයි එහා පැත්තට දෙන්නේ. මෙහෙම. I can run. මට පුළුවන් දුවන්න. මෙන්න verb එක. මෙතෙන්ට දාන්නේ verb එකේ first form එක. ඒ කියන්නේ base එක. මෙතෙන්ට දාන්නේ. verb එකේ base එක තමයි මෙතෙන්ට දාන්නේ. ඒ සාමාන්‍ය ක්‍රමවේදය අපිට එක්ස්ප්‍රස් කරන්න පුළුවන් අපේ idea එක. අපේ පුළුවන් කියන idea එක කියන ability එක මෙන්න මේක භාවිතා කරලා කියන can එක භාවිතා කරලා. එතකොට I can swim මට පීනන්න පුළුවන්. I can ride පදින්න පුළුවන්. I can teach මට උගන්වන්න පුළුවන්. I can drive මට පදවන්න පුළුවන්. අන්න ඒ වගේ හැකියාවන් ටික තමයි මෙතන ඉන්නේ. ability එක කියලා කියනවා. ඒක සාමාන්‍ය දේ. can එකෙන් ගන්න පුළුවන් එක ප්‍රයෝජනයක් තමයි ඔය. ඒ කියන්නේ අපේ ability එක විස්තර කරනවා. නමුත් මෙතන ඇවිල්ලා වෙනවා. ඒ පළවෙනි එක අර පුළුවන් කියන එකට. දැන් දෙවෙනි එක can be යහම එන්නේ මෙන්න මේක මෙහෙට තේරෙනවා. ඉන්න පුළුවන්. අනිත් එක වෙන්න පුළුවන්. ඔන්න ඔහොමයි එන්නේ. ඒකට can be කියලා කියන්නේ එක්කෝ ඉන්න පුළුවන්, එහෙම නැත්නම් වෙන්න පුළුවන්. කියන අඩියක තමයි එන්නේ. හරි. හදන්නේ මෙහෙමයි. You can be. ඔයාට ඉන්න පුළුවන්. නැත්නම් වෙන්න පුළුවන්. මේක ඉස්සෙල්ලා ගත්තොත් වෙන්න පුළුවන් a teacher. You can be a teacher. ඔයාට ගුරුවරයෙක් වෙන්න පුළුවන්. ඊට පස්සේ you can be a doctor. ඔය ඔන්න ඔය මේ noun. ඒ කියලා කියන්නේ නාම පදයක් ඇප්ලයි කරන්න පුළුවන් මේ can be එක. can be එක නාම පදයක් ඇප්ලයි කරන්න පුළුවන්. ඒකට you can be a teacher, you can be a doctor, you can be an engineer, you can be a good citizen. හොඳ පුරවැසියෙක් වෙන්න පුළුවන්. noun එකක්. ඒක. හරි. next. You can be kind. You can be kind. ඔයාට කාරුණික වෙන්න පුළුවන්. kind mean කාරුණිකයි. කාරුණික වෙන්න පුළුවන්. You can be kind. කාරුණික වෙන්න පුළුවන්. You can be strong. ශක්තිමත් වෙන්න පුළුවන්.
You can be brave. මේවට කියනවා adjective. නාම විශේෂණ. එතකොට නාම විශේෂණයක් භාවිතා කරන්නත් පුළුවන් මේ can be එක. ඒක දෙක. දෙවෙනි අවස්ථාව. Can be with noun, can be with adjective. Adjective එකයි noun එකයි දෙකම. Next. මේක ඉන්න පුළුවන් කියන එක. You can be ඔයාට ඉන්න පුළුවන් under this situation. මේ situation එක යටතේ ඉන්න පුළුවන්. එතන මේ தත්ත්වය යටතේ ඔයාට ඉන්න පුළුවන්. You can be under this situation. මේ situation මේ தත්ත්වය යටතේ ඔයාට ඉන්න පුළුවන්. You can be under the tree. Under the tree. You can be under the tree. ඔයාට ඉන්න පුළුවන්. ගස යට. ගස යට ඔයාට ඉන්න පුළුවන්. You can be under the tree. මෙතන under යට, මෙතන under යටතේ. You can be under the tree. You can be under this situation. You can be on the roof. You can be on the roof. ඔයාට වහලය උඩ roof වහලය උඩ ඉන්න පුළුවන්. On the roof. On the bridge. You can be on the bridge. පාලම උඩ ඉන්න පුළුවන්. Right. මේවට කියනවා preposition. Preposition. නිපාත පද. නිපාත පදත් එක්ක තමයි මේවා එකතු වෙලා තියෙන්නේ. මේ phrases වාක්‍ය කාණ්ඩය. එතකොට ඒවට කියනවා prepositional phrase. එතකොට අනිත් එක තමයි මෙන්න මේ can be එක prepositional phrase එකක් එකතු කරන්න පුළුවන්. නිපාත පද සහිත වාක්‍ය කාණ්ඩයකුත් ගන්න පුළුවන්. can be එක. එතකොට can be එකේ ප්‍රයෝජන භාවිතා කරන්න පුළුවන් අවස්ථා තුනක් තියෙනවා. can be with noun, can be with an adjective, can be with preposition. Preposition එකත් විපාත පදත් එක්කත් භාවිතා කරන්න පුළුවන්. prepositional phrase. විපාත පද සහිත වාක්‍යත් එක්ක භාවිතා කරන්න පුළුවන් මෙන්න මේ. can be. can මූලික වශයෙන් can එක පුළුවන්. එතකොට I can මට පුළුවන්. I can run. එතකොට can එකත් එක්ක එන්නේ base verb එකක්, stem එක. ඊට පස්සේ can be ගන්න පුළුවන්. can ඒ පුළුවන්ම කියන තේරුම තමයි. can be වෙන්න පුළුවන් ඉන්න පුළුවන්. මෙන්න මේ තවත් එකක් තියෙනවා. can be එකත් එක්ක verb එකේ past participle එකක් එනවා. can be එකත් එක්ක. ඒක වෙනස්. ඒක එතන ඊළඟ lesson එක ඊළඟ වීඩියෝ එකකින් කරමු. මේ can be with verb past participle. ඒ කියන්නේ third form එකක් එන විදියක් තියෙනවා. එතකොට ඒකේ වෙනස් ආකාරයකින් තමයි ඒක එන්නේ. right. මේ වගේ ලස්සන වීඩියෝ එකක් අරගෙන ආයෙ හම්බ වෙමු. bye for now.